හෙලෝ යාළුවනේ කොහොමද හූමෑන් විතින් ගෙනෙන තවත් ඇප්ස් රිවිව් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ වීඩියෝ එඩිටින් සඳහා හොඳම Android app පහ මොනවද කියලා. අපි බලමු මේ Play Store එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න Intromaker. Intromaker කියලා කියන්නේ ඇත්තටම හොඳම වීඩියෝ එඩිටින් apps එකක්. මේක පුළුවන් අපිට ඉන්ට්‍රෝ විදිහට. ඒ කියන්නේ අපි YouTube එකට වීඩියෝ එකක් දානවා නම් ඒකෙන් අපිට පුළුවන් ඉන්ට්‍රෝ එක හදාගන්න. අපි මේක මෙතනින් මම දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. අපි ඕපන් කරගෙන බලමු කොහොමද මේ වැඩ කරන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි අපිට ටෙම්ප්ලේට් දීලා තියෙන්නේ. SD විදිහට ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මේ විදිහට pages ගණනාවක් අපිට දීලා තියෙනවා ටෙම්ප්ලේට් ගණනාවක් නොමිලේ. ඒ වගේම තමයි කැටගරි වශයෙන් වෙන් කළා nature, city, sky, vacation වගේ මෙන්න මේ විදිහට වෙන් කළා අපට ටෙම්ප්ලේට් ගණනාවක් දීලා තියෙනවා. ඇත්තටම මේක ඉතාමත් වටිනවා අපට අපි YouTube එකට වීඩියෝ එකක් හදලා දානකොට ඒකේ intro එක අපිට හදාගන්න ඇත්තටම වටින app එකක්. අපි බලමු කොහොමද ඇත්තටම මේක වැඩ කරන්නේ කියලා. මම හදපු වීඩියෝ එකක් තියෙනවා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. අන්නේ විදිහට ඇත්තම අපිට ඉන්ට්‍රෝ එකක් හදාගැනීමේ පහසුකම තියෙනවා මෙන්න මේ ඉන්ට්‍රෝ මේක කියන එකෙන්. ඊළඟ එක තමයි අපි බැලුවොත් එහෙම power director කියලා කියන්නේ. power director කියන්නේ ඇත්තටම ඉතාමත් හොඳ වීඩියෝ එඩිටින් එකක්. ඒක ඇඩ්වාන්ස් විදිහට අපිට ඇත්තටම වීඩියෝ එඩිටින් කරගන්න පුළුවන්. මම මේකත් ඕපන් කරලා පෙන්නන්න නැහැ. ඒ වගේම ඔයාලට පේනවා ඇති අර ඉන්ට්‍රෝ එකේ වගේම සෙටින් තියෙනවා වීඩියෝ එඩිටින් ගැන දැනුමක් තියෙන අයට සහ කිසිම දැනුමක් නැති අයටත් ඇත්තටම මේක බලලා හොඳ වීඩියෝ එකක් එඩිට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි Adobe Clip කියලා කියන්නේ. ඒකත් අර කම්පියුටරේ අපිට තියෙන ප්‍රීමියර් ප්‍රෝ version එක වගේ මේකේ AP එක නැත්නම් Android apps එක මේකත් අපිට ඕපන් කරගත්ත පස්සේ ඇත්තටම අර වගේම හොඳ වීඩියෝ එකක් ඇත්තටම අපිට එඩිට් කරගැනීමේ පහසුව තියෙනවා. ඒ වගේම තමයි KineMaster කියලා කියන්නේ. KineMaster එකත් ඇත්තටම අපිට හොඳම වීඩියෝ එඩිටින් කරගන්න පුළුවන් app එකක්. අපි ඒක ඕපන් කරොත් එහෙම අපි බලමු. ඔයාලට පේනවා ඇති ඇත්තටම මේකත් හොඳම වීඩියෝ එඩිටින් එකක්. මේ වගේ එකක් දාගත්තට පස්සේ අපිට මෙතන මීඩියා ෆයිල් ගන්න පුළුවන් ලේයර්ස් තියෙනවා. අපි මේකෙන් එකක් ඇඩ් කරගෙන බලමු. මම මෙන්න මේ වීඩියෝ එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට මේකෙන් මීඩියා එකෙන් තව අපිට ලේ එකක් ගන්න පුළුවන් ඉෆෙක්ට් තියෙන overlay text handwriting වගේ දේවල් voice දාන්න පුළුවන්. එහෙම නැත්නම් audio දාන්න පුළුවන්. ඇත්තටම මේකත් ඊටමත් හොඳ අග්‍රගණ්‍ය ඇත්තටම හොඳම version එකක් තමයි මේ Android app එකක් තමයි මේ KineMaster කියලා කියන්නේ. ඔයගොල්ලොත් download කරගෙන බලන්න ඇත්තටම කොහොමද කියලා. ඊළඟ එක තමයි Blogstar කියලා කියන්නේ. ඒකත් ඇත්තටම හොඳම වීඩියෝ එඩිටින් එකක්. අපි vlog කරන කට්ටියට වීඩියෝ කරන කට්ටියට ඒකත් මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඒකෙත් ඇත්තටම ෆීචර්ස් ගණනාවක්ම හොඳම තියෙනවා. ඒකත් අපිට පුළුවන් හොඳටම අපේ වීඩියෝ ඇඩ්වාන්ස් විදියට එඩිට් කරගැනීමේ පහසුව තියෙනවා. ඉතින් මෙන්න මේ apps පහ යූස් කරලා ඔයාලට හොඳ වීඩියෝ එකක් එඩිට් කරගැනීමේ පහසුකම තියෙනවා. ඩවුන්ලෝඩ් කරගෙන භාවිත කරලා බලන්න කොහොමද කියලා. ඒවා යූස් කරන්න දන්නේ නැත්නම් ඇත්තටම YouTube එකේ වීඩියෝස් තියෙනවා මේ app වලට කොහොමද වීඩියෝ එඩිට් කරන්නේ කොහොමද මේ ඉෆෙක්ට් දාන්නේ කියලා ඒ වීඩියෝ බලලා ඔයාලට හොඳ වීඩියෝ එකක් එඩිට් කරගැනීමේ පහසුව තියෙනවා. ඉතින් මෙන්න මේ app පහ තමයි ඔයාලට මට පෙන්වලා දෙන්න ඕනේ. දැම්ම මම subscribe කරලා නැත්නම් දැම්ම SL Human subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. thank you හැමෝටම මේ වීඩියෝ එක බැලුවට.